ची अपेराचे तरंग अपिटने कागे हरि दुकट पीट विन ओनिने गमेराचे पुंची अपेराचे मगेतर आयो वाले मनाद मेरे कोट गला दिए ने मैं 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 माँ कीला तीनों ने तो माँ की दीवार करने पाऊँ कीला मुकद्दे में तेरे में ना मैं मैं माँ वो ये मुकद्दे बात में मामा में तेरे ने कोटा ओं का मैं आगे आती थी भी अरे लस्सन पारसे रे यार केतवा तो तीनों माँ इते हाँ बैठते बैवा नील पार्टिंग है तट्टा दिया ना एक उड़ कोकुट दिना पिया मनाते क नीलों कोले उड़ गेम बोत दिना उम बाकबाग गाड़ी मटे माता करने आपे अम्मा नेले बिल गी की बुडी मटे हिते ना आहासे दे बैग करेगे ना बाला कुल के नेगला अम्मे बलाने आने अम्मे अम्मे मे मगे ड्रीम्स का सिलंकरण दे पा मैं सीरियस किया नहीं हाँ दादा मे आयो दैनन्नत पोड़ाक पोड़वे पाए घाला जीवा तेरने बाल पा भी ना वाली नंगीटा तेरे ने वो बोए करने ओले मोटले बैठे लज्जाई हालो मटपुला मोटरा लास्टर राजनाओ कुतलिया हाँ हरी हरी उंबला दे नवगत तो मांग मेट्टा हरि अन्न हरि उबे हेक तेरुंगा अत्तना लोकू दया हरि हरि बलंग इदपंको
මම්මේ channel එක hit කරලා පෙන්නන්න. එතකොට හරිනේ. අනේ මේ අයමල් අයියේ. මිනිස්සු වගේ බොළඳ නැහැ. එයාලා ඔව බලන්නේ නැති ඔහොම බොළඳ වුණා. මං සීරියස් කියන්නේ. මාත් සීරියස් කියන්නේ. ඔයාලා බලාගෙන ඉන්නකෝ. මම මේ බොළඳකම මාකට් කරන විදිය. අපච්චි. මොකද? මොකද වෙලාද? දැන් අපච්චි මේ අයෝ. අයමල් අයිය මේ අපිට විහිල් කතා කිව්ව අපච්චි. ඒක හෙලත වහිනාගේ. පුතාට පුළුවන් නේ නම් දවසක අපිටත් හොඳ විහිල් කතාවක් කියන්න. ඈ? මේ පොළු. ඔය අතුරට ගිහලා මොනවා හරි වැඩක් කරගන්නකෝ. මට තියෙන අයියලා දෙන්නත් එක පොඩි කතාවක්. ආ හරි අපච්චි. අයමල් අයිය. කුක්කු පියා වර ගෙමු පක පක ගාන. යනවා ඉතින්. अयपची अम्म कहने के तैतक तीनों पुता अम्म मुनहर क्यों आ द अंकल मुकाकरी प्रश्न याद द ओपुता दें अरे नैतिवेच्च देवरात्न सर क्या नो देना दान्नो वानी दें एक अपिली बंदव अलुतिंग विमर्शन ऐप पटांगा रान तीनों इतिंग अपची को होंदा ही नहीं अम्म कहने एक अपिटात बलपान न पुलु अंकल एक को मत अपिट बलपान දැන් පුතා එස්.අයි. කුමාර අපේ ගෙදරත් ආවා. දැන් අපරාධකාරයා මේවා දැනගත්තම මිනිහා මේවා ගැන ඇහැ ගහගෙන ඉන්න පුළුවන්. අපි ගැනත් හොයා බලන්න පුළුවන්. ඉතින් අප්පච්චි ඒක එහෙම වුණා කියලා අපිට ප්‍රශ්නයක් නැහැනේ. හොයිද අපිට ප්‍රශ්නයක් නැහැ අපි අපරාධකාරයව දන්නවනම්. අපි කවුද කියලා දන්නෙත් නැහැ අපරාධකාරයා පොලිසිය දන්නෙත් නැහැ. හරි. දැන් uncle කියන්නේ ඒක අපිට කරදරයක් කරයි කියලාද මිනිහා බැරි වෙලාවත් පිස්සෙක් නම් පොලිසියෙන් ගමට ආවා කියලා දැනගත්තම මිනිහා හොඳටම කලබල වෙනවා අපේ ගෙදරටත් පොලිසියෙන් ආවා කියලා දැනගත්තම මිනිහට හොඳටම කේන්ති යන්න පුළුවන් අපරාධකරුවෙක් අපරාධයක් කරා නම් අප්පච්චි ඒ මිනිහා හැංගිලා ඉන්න තැනින් එළියට ඇවිල්ලා අත පුච්ච ගන්න නැහැ ඒ මිනිහා කරන්නේ තවත් හැංගිලා ඉන්නේ වෙන්නේ මොකද්ද දන්නවද මිනිහා හොඳටම කලබල වෙනවා ඊට පස්සේ හැංගිලා ඉන්න තරම් එහෙම සීයක් නැහැ. තවත් අපරාධයක් කරන්නත් පුළුවන්කම තියෙනවා. මේ අප්පච්චි කියන්නේ අපිට කොහෙවත් යන්න නැතුව ගෙදරට වෙලා ඉන්න කියලාද? මං එහෙම කියලා ඒක සිද්ධ වෙන්නේ නැහැ කියලා මං හොඳටම දන්නවා. මම මේ කියන්නේ වෙනතට වැඩිය ටිකක් පරිස්සමෙන් ඕගොල්ලෝ කටයුතු කරන්න ඕනයි කියන කාරණේ. දැන් මහසෝනෙක් පහර දෙන කතාවක් තියෙනවානේ. ඒකෙත් මොනවා හරි අභිරහසක් තියෙනවා පුතා. අයි පුතාලා මං කියන දේ විශ්වාස කරන්න අකමැතිද? අනේ, එහෙම එකක් නෑ අංකල්. අංකල් කියපු දේවල් හරි නේ භූමි. ඔහො. අනිත් එක පුතේ මට තියෙන ලොකුම බය අම්මා අසනීප වෙයි කියලා. කොකටත් පුතාලා මං කිව්ව දේ ගැන ටිකක් කල්පනා කරලා බලන්නකෝ. Oh,
මස්කෙල්ලන්නේ මාළු කෙල්ලන්නේ මේ කන්ට පුළුවන්ද මිනිහෙකුට පුතා හරිදු පුතා උඹ බයිද मेतन को उदय खमीसे बोत्ती हरी दाल मेघ टपिकी कलिस मे सिपे पलया अम्मट की अम्मट की उदय पांदर अस्त दतक निे वेडिंग मुख आदर एसरा मेरे तेरने की अन्न बैडिंग आदरे कर हम दुख ही ते ना मालू तेरू नया के देंगो या अपे अम्मा टापे तात के ने दुख ही ते लती है ने अपे अम्मा पे तातर गुड़ा का दरे तात वेला उड़े खाने ते उन्ह हम अम्मा टे दुख ही ते ना वेला उड़े गिदरे ने ते उन्ह हम अम्मा टे दुख ही ते ना थाव तात चुट्टा बन हम अम्मट दुख हेतना ईट पास पड़ी वील अक्र एक अम्मट दुख हेतना हे भाई वीलू कर हम अम्मट दुख हेतना आने मंदर ने आने मेव मुण देवल दिखे मट ना तेरे अके दंगे तो गोटे तात अम्मट बन ला दे अम्मट अम्म एलिवेन कलपना कसरा अम्म मुना कलना कर दू दिन कलवा दंडने अके अके दहन ताता मुना दहन
ඔය තාත්තා යනවනේ රැට ගමේ මිනිසුත් එක්ක මුර කරන්න අම්මා එපා කියලා තාත්තා අම්මා කියන දේ අහලානේ ඒකයි ඔය දුක හිතලා තියෙන්නේ තාත්තා මොකටද මේ ගමේ මිනිසුත් එක්ක රැට මුර කරන්නේ මිස්ටර් මහසෝන අල්ල ගන්න මහසෝන අල්ලන්න තාත්තට පිස්සු දැක්කේ තාත්තට පුළුවන් ද කියන්නේ ඌ අල්ලන්නේ ඒක තමයි ඉතින් අම්මත් කියන්නේ තාත්තා කියන දේ අහලා නැ කේ අව් අම්මා මේ අපි තාත්තට කියලා බලමුද පිස්සුද මට නම් බෑ ඕවා කිය ඊට පස්සේ බැනුම් ආ ගන්න වෙන අපි දෙන්නටම එක උනාට අපි කියලා බලමුද මේ වහ බොරු ලෙඩක් දාගන්න එතකොට තාත්තා ඔයා කියන දේ අහයි තාත්තාට ගොඩක් ආදරේනේ මට බෑ ඕක කරන්න කපටි වැඩ ඔයාට ඕන ලෙඩක් ගා නෑනේ අක්කේ මම ඉස්කෝලේ යන්න එපා එහෙනම් ඉතින් වැඩේ ඉවරයි අමතක කළාද එහෙම ඉන්න බෑනේ අක්කේ අම්ම දුකින එක සාධාරණයි මට බෑ අම්ම මෙහෙම දුකින් ඉන්නව බලන් ඉන්න අක්කේ මං තාත්තට කියලා බලන්නද අහයි තාත්තා මෙන් කියලා ඔයා කියන දේ පිස්සුද තාත්තා බැන්නක් කවන්නේ මම තාත්තගෙන් ගිහිල්ලා අහනවා අක්කේ කෝ දැන් තාත්තා ඔය ඊරා ගියපු ගම තාම ආවෙ නැ හවසට අහනෝ අක්කේ මයිකෝ ගෙදර නවතින්නද මොංගල්ද මට බැලුම් අස්සන්න නැතු යන්නම ඉස්කෝලේ हिंगाना मुना कर बलपा मंगिया क्या सब एडाक नहीं कर लाती है
බඩගිනි නම් බත් ටික බෙදාගෙන ගේ ඇතුළේ ඉඳගෙන කන්න නැතුව මොකටද එළියට ගියේ? මට මේ දාඩි දැම්මා. ඒකයි එළියට ගියේ. ඔය පුතේ උඹ ඇත්තමද කියන්නේ? ඔව්. ඇයි? ඊයේ පුතේ උඹ ඇඟට රත් වෙලා තිබ්බේ. දැන් නම් නැහැ. ඒමේ මේ දාඩි දාල් තිබ්බින්ද? මේ ගමේ වුන් හැන්දෑවේ හත පහ වුණාම එළියට බහින්නේ නැහැ. උඹ උඹ මටත් නොකිය රෑ බත් බෙදාගෙන එළියට ගිහින්. මේ ආච්චි අම්මා දොට්ට පිළට යන්නේ? ඒ යන්නේ මමනේ. උඹ පොඩි එකෙක් නේ තාම. මට සමාව වෙන්න ආච්චි අම්මේ. සමාව දෙන්න පුළුවන් අරද්දක් නෙමෙයි උඹ කරලා තියෙන්නේ. ඇයි මට අඬ ගැහුවේ නැත්තේ? පුතේ? ආච්චි මොන හරි කිව්වද? කත් පුතේ උඹට වෙලා තියෙන්නේ. ආච්චි අම්මේ මට අද ඉස්කෝලේ යන්න බෑ වගේ. නෑ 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 නෑ. උඹ අද ඉස්කෝලේ යන්න ඕනේ. මං අද විතරක් ඉන්න. ඉස්කෝලේ ගිහින් එහෙදි අමාරුවක් වුණොත් ගුරුවරුන්ට කියලා ආපහු එන්න පුළුවන්. ලෑස්ති යංගි. බලන්න. කරුණානන්දේ කරුණානන්දේ බරණ කරුණානන්දේ නන්දේ කෝ බරණ කවුරුන කුසිය කනවා බං උඹ මේ කොහේ යන ගමන්ද අම්ම සල්ලි වගේක් ගන්න තියනවා කියලා පිටපැද්දට ගියා මාත් ඉතින් ඒ ගමන් මාව අපිට කරදර කරන්න එපා අපිට මස් මාළු ගන්න සල්ලි නැහැ අපේ ආච්චි අම්මා පොල් අත වෙලා තමයි සල්ලි හොයාගන්නේ මට නැන්ද කියන එක හරියට තේරෙන්නේ නැහැ මොකක් උනේ කියන්නකෝ අම්මගේ හිත රිදිලා අම්මට යන්න එපා කියන්නේදී අම්මා ගියා අම්මේ අනේ අම්මේ ඉතින් මම බය කරනවා නේ එළියට එන්නකෝ අම්මේ අනේ අම්මේ එයි මේ පුතේ යන්නන්නේ කියාපම අය අම්මා කියාපම පෙසියලගේ પરම්පරාව මේ රටේ මිනිස්සුන්ට හැදි ගෑවිලා යන්න පොඩි වෙන කරපු රදල හැදි කරේ මම පාලම්බොක්ක රටේ රා තාත් පේනෝනේ ප්‍රතිපලේ මම නඩුව අහන්න කතා කරපන් මම මේ මහරය කොහෙද ගියේ කතා කරපන් බදියේ ඉන්නේ මං එලට් එකේ හිටපෙහින් නැත්තම් බලන්න දිකෝ දඩ ෂරපෙන්සි අපි දෙන්නගේ දේවල් වලට මේ දෙමාපියෝ ගා ගන්න හොඳ නෑනේ උස්ම ගන්න මතකමයි